දැන් මේ කාලේ වෙළඳපොලේ විකුණන්න තියෙන ඔයිල් කෑන් වල ප්‍රශ්න ගොඩක් තියෙනවා. අපිට පාවිච්චි කරන්න ගියාම ඔයිල් කෑන් එක සල්ලි දීලා ගෙනාවුවාම එකපාරයි පාවිච්චි කරන්න පුළුවන්. ඔයිල් කෑන් එක ඊට පස්සේ ඉතුරු ටික විනාශ වෙලා යනවා. අපරාධයක අපිට පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට මේ ඔයිල් කෑන් එකේ යටපැත්ත ලෙවල් නැහැ. අපිට මෙහෙම කෙලින් තියන්න බෑ. ඉතින් ඔයිල් කෑන් එක කොහොම තිබ්බත් මෙහෙම ඔයිල් කෑන් එක පෙරලෙනවා. පෙරලිලා ඔයිල් කෑන් එකේ ඉතුරු ටික හැලිලා යනවා. අනිත් එක තමයි ඉස්සර ඔයිල් කෑන් වල මේ ලිඩ් එක බොහොම සාර්ථක විදිහට තිබුණා. මෙතන අපි සිදු කරාට පස්සේ ලිඩ් එක මෙහෙම ගහපුවාම අපි මේක කෑන් එක මේ පැත්තේ හැදෙව්වා ඔයිල් ලීක් වුණේ නැහැ. දැන් එහෙම නෑ. මේ කැප් එක ගහනට දැන් නෑ. මෙතනින් ඔයිල් ලීක් වෙනවා. අනිත් එක තමයි අපි දැන් ඔයිල් කෑන් එක මෙතනින් විදින්න ගියාම මේක විදින්න බෑ. සාමාන්‍යයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට එනකම්ම පහළට එනකම්ම සමහරකට මේ හරියටනකම්ම ප්ලාස්ටික් වලින් පිරලා තියෙන. ඉතින් අපිට ඒක හරියට හිල් කරගන්න බෑ. එතකොට අපිට කරන්න වෙන්නේ අනිවාර්යයෙන්ම මෙතන කපන එක හෝ එහෙම නැත්නම් කඩලා දාන එක තමයි. ඉතින් මෙතන ඝනකම වැඩි එක. මෙතන ඉඳන් පල්ලෙහාට ප්ලාස්ටික් තියෙන එක අපිට ලොකු කරදරයක් වෙනවා. ඉතින් අපිට කරන්න තියෙන එකම විකල්පය තමයි මේ වගේ අපිට පොඩ කපලා බලන්න පුළුවන් ප්ලාස්ටික් එක ඉවර වෙනවද කියලා. හොඳට කැපෙන පරණ කතුරකින් හරි එහෙම නැත්නම් මේ වගේ අඬුවකින් හරි කපලා බලන්න පුළුවන්. ඔන්න දැන් කපාන යනකොට අපිට ප්ලාස්ටික් ඉවර වෙලා ලාවට ප්ලාස්ටික් තියෙන සිදුරු වෙලා නැති ගන්නට පේනවා. ඒ වෙලාවට අපිට පුළුවන් මෙහෙම ඉදි කටුවක් හරි මොකක් හරි වගේ උලක් අරගෙන මේ විදිහට ඇනලා බස්සලා සිදුරක් හදාගන්න. හැබැයි සමහරක් වෙලාවට අපිට මේ වැඩේ කරන්න ගියාම මෙතන සිදුර ලොකුයි. අපි කපන් යනකොට ලොකුවට කැපෙනවා. එතකොට අපි මෙහෙම ඔයිල් දාන්න මෙහෙම හරවපු ගමන් ඔයිල් ගොඩාක් ඇවිල්ලා දාන්න ඕන තැනට වැටෙනවා. ඉතින් අනවශ්‍ය තැන් වලටත් වැටෙනවා. ඔයිල් නාස්ති වෙනවා. ඒ වගේ දේවල් වෙනවා. ඒ වගේ ඉතින් දැන් අපිට ඒකට කරන්න තියෙන විකල්පය තමයි කපා ගන්න බය නැතුව මේ ආයුධයකින් කපාගෙන ඊට පස්සේ ලයිටර් එකකින් හරි නැත්නම් මොකක් හරි ගිනි පුරුණක් පුළුවන් මේ විදිහට හොඳට මෙතන ටිකක් පුච්ච ගන්න. පුච්චගෙන ඉවර වෙලා පරිස්සමින් අතෙන් මෙහෙම මේ කොටස වැඩි වෙලා ඇඟිලි හද ගන්නවා. දීපු ගමන් ගන්න මේ විදිහට සීල් කරන්න. සීල් කරාම ඔන්න දැන් එන්නේ නැහැ. ඒ ඔයිල් පහළට එන්නේ නැහැ. එතකොට ඊට පස්සේ අපි අපේ වැඩේට හරියන විදිහේ දැන් මෙතන බොහොම තුනී පොලිතින් එකක් වගේ විදිහ තමයි මෙතන ආවරණය වෙලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් චූටි සිදුරක් හැදෙන අල්පෙනෙත්තක් වගේ දෙයක් අරගෙන මෙහෙම මේක සිදුරු කරගන්න. එතකොට වැඩිපුර ඔයිල් එන්නේ නැහැ. ඔයිල් පොඩි බිඳුව තමයි මේ එන්නේ. අපිට අවශ්‍ය දාන්න ඕන තැනට මේ තියපු ගම අපිට තියෙන පොඩි ඔයිල් බිඳුවක් දාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට දැන් වැඩේ ඉවර වෙනවනේ. දැන් මෙතන කල්නේ අපි මෙහෙම තිබ්බොත් මේක ගහලා මෙහෙම තිබ්බත් පොඩි එක්කෙනෙක් හරි මේක පෙරලපු ගමන් මෙතනින් කටෙන් ඔයිල් යනවා. එතකොට අපි කරන්නේ අපේ වැඩේ ඉවර වුණාම නැවත වරක් මේ විදිහටම අපි කලින් කරා වගේම පුච්චලා සීල් කරගන්නවා. අරගෙන අපිට මේක කොහොම තිබ්බත් මෙහෙම තිබුණත් නාස්ති වෙන්නේ නැතුව ඔයිල් ටික පරිස්සමෙන් පාවිච්චි කරන්න පුළුවන්. චූටි සිදුරක් හදාගෙන දැන් මැෂින් එකේ ඔයිල් දානකොට අපි මැෂින් එකේ වැඩ කරන හැමතැනටම ඔයිල් දානවනේ. වැඩ කරන මූව් වෙන හැමතැනටම ඔයිල් දාන්න ඕනේ. රබර් රින්, බෙල්, මෝටර් ඒ වගේ සංවේදී කොටස් වලට ඔයිල් වැටෙන්න හොඳ නැති කොටස් වලට ඇරෙන්න අනිත් හැමතැනටම දාන්න ඕනේ. ඉතින් ලොකු සිදුරක් හැදුනොත් අපිට ඒක අමාරුයි. තෙල් අරවශ තැන් වලටත් වැටෙනවා. තෙල් ඕනේ නැති විදිහට වැටෙනවා. තෙල් නාස්ති වෙනවා. ඉතින් අපිට මේ ඔයිල් කෑන් එකත් එක්ක තියෙන මේ ඔයිල් අපරාධේ අහකට යන එක සහ අනවශ්‍ය විදිහට සිදුර ලොකු වෙලා ඔයිල් වැටෙන එක නවත්ත ගන්න පුළුවන්. මම ගොඩක් වෙලාවට දැකලා තියෙනවා මේ විදිහට කට කපලා ලොකු සිදුරක් හදාගෙන මොකද කරන්නේ කියලා කල්පනා කරගෙන ඉන්නවා. සිදුර ලොකු වුණානේ අපරාධේ ඔයිල් හැලෙනවනේ කියලා. ඉතින් මේ විදිහට හරින් පහසුවෙන් ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයිල් කෑන් එක කපනකොට සිදුර ලොකු වුණාට බය වෙන්නත් එපා. ඔයිල් දාන්න යනකොට ලොකු සිදුරක් හැදිලා ඔයිල් වැඩිපුර යන එක ගැන බය වෙන්න ඕනේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ කරලා බලන්න මේ විදිහට අපිට සාමාන්‍ය අපි ඩොමෙස්ටික් මැෂින් පාවිච්චි කරන අය මේ වීඩියෝ වැඩිපුර බලන්නේ. ඉතින් ඒගොල්ලන්ට සාමාන්‍යයෙන් මේ මිලිලීටර් 60 ඔයිල් කෑන් එකක් සාමාන්‍යයෙන් ඉතින්
සාමාන්‍ය 6 ඇක් මැෂින් එකක් නම් මේක අපිට ඔයිල් කරන්න පුළුවන් 4 පාරකට වගේ. මැෂින් එක 4 පාරක් ඔයිල් කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට ඔයිල් දාන්න වෙන්නේ මාස 2කින් 3කින් වගේ. එතකොට අපිට මේ එක ඔයිල් කෑන් එකක් අවුරුද්දක් පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය විදිහට. නමුත් බොහෝ විට දැන් අපිට වෙන්නේ ඉස්සර අපි අර පරණ ඔයිල් කෑන් එක රවුම් අර පෙරලින් නැති හොඳ සිදුර තියෙන මේ ලිඩ් එක තියෙන ඔයිල් කෑන් එක තියෙනකොට අපි ඇත්තටම අවුරුදු එකමාරකට දෙකකට සැරයක් තමයි ඔයිල් කෑන් එකක් ගන්න. මොකද ඒකේ මීට වඩා ඔයිලුත් තිබුණානේ. ඉතින් දැන් අපිට ඔයිල් කෑන් එක ගත්තාම පාවිච්චි කරන්න වෙන්නේ එකපාරයි. ඉතින් ඒකට සිදුමත් තමයි මම ඕගලන්ට මේ කියලා දුන්නේ. පුංචි දෙයක් වුණාට මම හිතනවා ගොඩක් වටින දෙයක් කියලා. මේ වගේ වීඩියෝ අරගෙන ඉක්මනින් මම ඔයාලා හම්බෙන්න දෙන්නම්. මතක් කරලා channel එක subscribe කරලා bell icon එක click කරලා යාළුවන්ට දකින්න වීඩියෝ share කරන්න.